අපි මෙච්චර දුර ඉඳලා ආවේ රුහුණු හොස්පිටල් එක පිළිබඳව විස්තර හොයලා බලලා රුහුණු හොස්පිටල් එක ඇතුළු ඒ කාර්ය මණ්ඩලය ඩොක්ටර්ලාට බොහොමත්ම ස්තුතියි. ආයුබෝවන්, අපි ආවේ වලස්මුල්ල ඉඳලා ඒ තාත්තගේ හෘද රෝග සම්බන්ධව එන්ජොයි පරීක්ෂණය කරගන්න. අපි මෙච්චර දුර ඉඳලා ආවේ රුහුණු හොස්පිටල් එක පිළිබඳව විස්තර හොයලා බලලා ඒ වගේම ඒ අපිට ඒ පරීක්ෂණය ඒ ආකාරයට නිවැරදි ආකාරයට ඉතාමත් උනන්දුවෙන් කාර්ය මණ්ඩලය ඉතාමත් කැපවීමෙන් අපි ගැන හොයලා බලලා හෘද රෝග සම්බන්ධව ඉන්න ඩොක්ටර් සඳමාලි ඩොක්ටර් තමයි අපි චැනල් කරේ. ඒ ඩොක්ටර් ඉතින් අපේ පරීක්ෂණයේ ඒ ආකාරයට පරීක්ෂණය නිවැරදිව අපිට තොරතුරු ලබා දුන්නා. ඉතින් රුහුණු හොස්පිටල් එක ඇතුළු ඒ කාර්ය මණ්ඩලය ඩොක්ටර්ලාට බොහොමත්ම ස්තුතියි මේ වගේ කටයුත්තක් කරාට. Ruhunu Hospital, the hospital with a human touch.